තාත්තේ මේ මල්ලි ගඟේ පැනලා. ඈ? යකෝ මේ නානවනේ. ඒත් මුන් මට කියලා ගියේ නෑනේ මේ ගමන ගැන. අන්න ඒකයි. අන්න ඒකයි. සමහර විට ගඟ ගැඹුරුත් ඇති. අන්න ඒකයි. අන්න ඒකයි. ගඟේ කිඹුල්ලුත් ඇති. මාතර ගඟේ ඉන්නා කිඹුල් ලිගේ පැටියා. මූට පීනන්නත් බෑ. තල්ල සුදුයි බෙල්ල එක්කෝ මර කෙටියා. ඈ? අර මේ මං කිව්වේ මේ ඔය ඔයක තව කෙල්ල වගේකුත් ගිහිල්ලා තියෙනවා. කෙල්ල වගේකුත් ගිහිල්ලා තියෙනවා. මොනව යකෝ? සමහර විට මූටත් කෙල්ලෙක් ඇති. හැබැයි තාත්තේ මට තාම කෙල්ලෙක් නෑ. උඹ හොඳ එකා බං. උඹ කවදාවත් මගේ වචනයට පිටින් ගිහිල්ලා නෑ. දෙන්න තියෙන්නේ ඕකට. මූට ඕන ඕන කර සක්කර වට්ටම් එහෙම බෙල්ල එල්ලගන්න දෙන්න බෑ. දෙන්න එපා දෙන්න එපා. හම ගහනවා මම ඕකව. දෙන්න තියෙන්නේ ඕකට. එහෙම කොහොමද අපේ කැමැත්තට පිටින් ගිහින් ගෑනු ගන්නෙ? දෙන්න එපා දෙන්න එපා. දැන් හරියට කිව්වන් දෙන්න දෙපාද? ආ නෑ නෑ මේ. සානක කොස්සගෙනින් කොස්සෙන්ම දෙන්න තියෙන්නේ. මේන් කොස්ස දෙන්න තියෙන්නේ ඕකට. ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකෙන් උඹට මැසේජ් එකක් ආවා. ඈ? රත්තරන් බබා මම බත් කෑවා. ඔයාට බත් කඩක් කවන්න දානවා. ඈ? සානක.